ඇයි මම මනස කකුලෙක් වගේ කිව්වේ අපේ මිනිස්සු කුළු ගන්නලා තියෙන්නේ. ආයුබෝවන් ලංකාවාසී සියලු දෙනාටම සුබ දවසක් පතනවා. මම අද මගේ දෙවනි වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ හමුවට එන්නයි මේ දෙවනි වීඩියෝ එක කරන්නේ. පළවෙනි වීඩියෝ එක මම කරා. ඒකේ පොඩ්ඩක් බෑග්ග්‍රවුන්ඩ් එක පොඩි මම බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරන්න පොඩි දෙයක් කරන්න ගිහලා ඒ වීඩියෝ එකේ එච්චර තත්ත්වයක් නැහැ. නමුත් ඒ තියෙන මැසේජ් එක ඔයගොල්ලෝ තේරුම් ගත්තා කියලා මම හිතනවා. ඒක දැකලා නැත්තම් බැලුවේ නැත්තම් මෙන්න මෙතන උඩින් ඒක බලන්න පුළුවන් ඔයගලන්ට. මේ එතන ඒක මගේ හාපුරා කියලා වීඩියෝ එක මේ channel එකට subscribe වෙලා නැත්නම් කරුණාකරලා ගිහලා subscribe වෙන්න. මොකද මේ message එක ගොඩක් අයට තේරෙයි 14ක් දෙනාට තමයි තේරෙන්නේ. ගොඩක් අයට තේරෙයි මේ message එක නිකන් මම බහුබූත කතා කරනවා වගේ කියලා තමයි ගොඩක් අයට තේරෙවි. නමුත් ඒ තුල ඔයගොල්ලන්ට ලබන්න පුළුවන් දෙයක් තියෙනවා. ඒ හින්දා තමයි මම මේක කියන්නේ. මම කියන්න තීරණය කරේ මේ අපි මෙතන කතා කරනවාද මේ කකුලුවෙක්ගේ ජීවිතේ. කකුලෙක් වගේ මනස. කකුලෙක් වගේ මනස. ඇයි මම මනස කකුලෙක් වගේ කිව්වේ? කකුල වගේ මේ S2 ඉස්සරහට තියෙනවා. කකුල වගේ S2 ඉස්සරහට තියෙනවා. ඉස්සරහට S2 තිබුණට එයා හැම වෙලේම යන්නේ පැත්තට. මනසත් ඒ වගේ තමයි. කෙලින් වෙච්ච මොන මනසක් ලෝකේ කොහෙවත් නැහැ. ඒක අපේ බුදුහාමුදුරන්ගේ මේ බුද්ධ ආගමේ මම බෞද්ධ කෙනෙක් උපදුනේ බෞද්ධෙක් වශයෙන් මේ මට පන්සලකට යන එහෙම බැරි කමක් එහෙම ප්‍රශ්නයක් නැහැ. ආමුදුරගුණකට වඳින්න බැරි ප්‍රශ්නයක් නැහැ. නමුත් මේ ලෝකේ තියෙන දේ මොකද ආගම් එක ආගම් තුලින් මම අනිත් ආගම් ගැන වැඩිපුර දන්නේ නැහැ. එක ආගම් තුලින් අපේ මිනිස්සු කුළු ගන්නලා තියෙන්නේ. ඒ නිසා මිනිසුන්ට ඇත්ත තේරුම් ගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. ඒකේ හින්දායි මම මේක මං කලින් වීඩියෝ එකත් කිව්වා මේ ආගම බැහැර කළා මේ කතාව ජීවිතය ඉපදීම මරණය තුලින් ඔයගලන්ට තේරුම් කරලා දෙන්නයි මගේ බලාපොරොත්තුව. මට තේරුම් ගිය නිසා තමයි මම ඔයගලන්ට කියන්නේ අනිවාර්යෙන්ම හැම මිනිස්සෙකුටම මේක තේරෙන්න ඕන. මේ අනිත් එක තමයි මේ චක්‍ර කියලා දෙයක් ලෝකේ තියෙනවා. මේ ඒක මේ Hindu ආගමේ චක්‍ර ආශ්‍රිතව කතා ගොඩක් දුරට කතා කරලා තියෙනවා. කුණ්ඩලිනී ශක්තිය 7 වෙනි චක්‍රය කියලා එකක් කතා කරනවා. පළවෙනි චක්‍රය වගේ චක්‍ර මෙහෙන් බන. ඔයා මූලික දේ ඔයා වැඩිමල් කෙනෙක් බවට පත් වෙන්න. ලෝකය හොඳින් දැකලා පුරුදු කෙනෙක් බවට පත් වෙන්න. නමුත් පොඩි කෙනෙකුට උනත් පොඩි ළමයෙකුට උනත් ඒ කතාව ඇහිලා මේක තේරුම් ගන්න පුළුවන්. ශක්තිය සමහර කට්ටිය ශක්තිය අරන් එනවා මේ ලෝකෙට. දැන් මම මේ චක්‍ර ගැන කතා කරාම මේ ලෝකය කැරකෙනවා. එම් කැරකෙනවනේ ලෝකය චක්‍රාකාරව කැරකෙන්නේ. නමුත් ඒ කැරකීමෙන් ඉවත් වෙලා විශ්වයට ගියාම කෙනෙක් එතන කැරකීමක් කියලා දෙයක් නැහැ. එහෙම විශ්වයට කැරකෙන දෙයක් තුලින් විශ්වයට යන කෙනෙකුත් නැහැ. ඒ කියන්නේ දැන් අපි රොකට් එක නැගලා උඩට ගියොත් ඒක කරන්නේ අපි මේ කෘත්‍රිමව. නමුත් විශ්වයට මුසු වෙනකොට ඔයාගේ සියල්ල විශ්වයට දැන් කෙනෙක් අපි හිතමු මැරෙනවා කියලා එයාගේ සියල්ල විශ්වයට මුසු වෙලා යනවා. ඉතින් එතෙන්දී අපිට අපි මේ බෙදාගෙන නම කියලා මිනිස්සෙක් විදිහට මනුස්ස ජීවිතයක් අපි ගත කරා. එතකොට මගේ අම්මා තාත්තා හිටියා. මේ පොළව මතු පිට පොළව කබල තුල තමයි ජීවියෙකුට අම්මා තාත්තා ඉන්නේනේ. කුරුල්ලෙක් වුණත් බිත්තර දාන්නේ පොළවේ. කියන්නේ ගහකට පොළොවට සම්බන්ධ වෙච්ච තැනක. අහසේ බිත්තර දාලා රකින්න සතෙක් අපි දැකලා නැහැනේ. පොළොවට සම්බන්ධයි සියලු. ඒ කියන්නේ මේ පොළවේ ගුරුත්වයට සම්බන්ධයි. සියලු සත්‍යෝ. උපත පොළව තුලින්. නමුත් ඒගොල්ලන්ට ඒ පොළොව තුලින් ඉපදිලා මේ මුළු මහත් විශ්වය තේරුම් ගැනීමේ හැකියාවක් තියෙනවා. විශේෂයෙන් මනුස්සයන්ට මේ මුළු මහත් විශ්වය තේරුම් ගැනීමේ මොළය තුලින් තේරුම් ගැනීමේ හැකියාවක් තියෙනවා.
දැ අපි බැලුත් මං කලින් කිව්වා මේ දෙකක් ගැන මේ කකුළුවෙක් දෙකක් දකින කතාවක් මංකිව කකුළුවෙක් දෙපැත් මේ කෙලින් බලන්නේ කකුළුවා නමුත් යන්න හැමවෙලම පැත්තට නමුත් මනුස්සේ කෙලින් ගමන් කරනවා එයාට දෙපැත්තක් තියෙනවා දැවයා කතා කාලා ඇතිනේ අර අලියෙක් මගේ පස්සේ මගේ වාහනේ පස්සෙන් එලවන් ආවා මේ එතෙන්දී මම වමට ලයිට් දාලා දකුණට කපලගේ අයිට පස්සේ අලියා වමට හැරිලා ගියා මම දකුණට වාහන ගියා කියලා ඇයි එහෙම කතාවක් ඔගලන්ට එහෙම කතාව නිකන් මේ විශිලු උසුලු ඒකට මොකක් හරි වගේ මේ නෑකමක් තියෙනවාද ඒ කතාවට ඇයි එහෙම අපිට එහෙම දෙයක් හිතෙන්නේ ඒක ලොකු කතාවක් තියෙනවා ඒ දෙක තමයි මේකෙදි හඳුන්වන්නේ දැන් ඒ අලියා ඇවිල්ලා වමට ඔයා කැපුවට ඔයා දකුණට ඔයා කැපුවට වමට ලයිට් දාලා දකුණට ඔයා හරවන් ගියා කියලා හිතන්නේ ඒ හරන් ගියානේ ඒ හරවන් යෑමේදී බැරි වෙලා දැන් අපි දන්නවා අලියට ලයිට් දාන එක ඇත්තටම මේ තේරුමක් නෑ එයා දන්නේ නෑ ලයිට් එක වමට දැන් මම අපි යන්න ඕනේ ඒක මනුස්සයර ගෝචරයි නම් බැරි වෙලාවත් අලියා ඔයාගේ පස්සෙන් දකුණට හැරිලා ආවනම් ඔයා එතන විනාශ වෙනවා ඒ කියන්නේ මම කියන ඒ පුද්ගලයා විනාශ වෙනවා අන්නේ මම කියන පුද්ගලයා අපි රකින්නවා අවසාන මොහොත වෙනකම්ම රකින්න ඒක කිසි වරදක් නැහැ ඒ මම කියන පුද්ගලයා නමුත් මධ්‍යස්ථයේ අපි කවුරුත් හොයන්නේ මේ මනසේ මැද ඒ මනසේ මැද හොයාගෙන ඒ මැද තුළට අපිට බලෙන් යන්න බෑ මනසේ මැද තුළට බලෙන් යන්න බෑ මොකද මේ ලෝකෙ කැරකෙනවනේ ඒක චක්‍රයක් වගේ ගිහිල්ලා කාලානු රූප වෙලාවකට කලාවකට කියලා කියන්නේ අන්නේ වෙලාවක් කලාවක් තියෙනවා ඒ කලාව හරියට දැනගත්තාම ඒ වෙලාව හරියට ආවම එයා මැදට පත් වෙනවා මැදට පත් වුණාම එයාට පැත්තක් සේවනය කරන්න බැරි වෙනවා කකුළුවා හැමලෙම ඉස්රහට බලලා පැත්තට යන්නේ එක්ක වමට යයි එක්ක දකුණට යයි බලන්න ඉස්සරහට ඒ වුණාට ඉදිරියේ බැලුවට පැත්තකට යන්නේ ඒ කකුලගේ පුරුද්ද ඉතින් මේ මිනිස්සු හැම නෙමෙයි ඉස්සරහා බැලුවට එයා පැත්තකට තමයි යන්නේ ඇත්තටම මේ ලෝකෙ කෙලින් යන්න බෑ කිසි කෙනෙකුට මේ ලෝකෙ කැරකෙනවනේ දැන් ඔයා කෙලින් යන්න හදනවා ඉස්සරහා මාච් පාස් එකක් වගේ ඔයාට වම දකුණ තියෙති ඉස්සරහට යන්න පුළුවන් ඔයාගේ දකුණු පැත්තක් තියෙනවා ඔයාගේ වම් පැත්තක් තියෙනවා ඔයා කෙලින් යනවා නමුත් මේ ලෝකේ කවදාකවත් ඔයාට කෙලින් යන්න දෙන්නේ නැහැ මොකද මේ ලෝකෙ කැරකෙනවා ඔයා කොච්චර ගියත් මේ ලෝකේ මතු පිට වටේ ඔයා රවුම් තමයි ගහලා තියෙන්නේ රවුම් දැන් තාත්තා එහෙමනේ කොහෙද රවුම් ගැව්වේ මෙච්චර වෙලා රැ වෙනකන් කියලා කියන්නේ අපේ භාෂාවේ ඒක තියෙනවා මේ භාෂාවේ ලොකු සිංහල භාෂාවේ ලොකු තේරුම් තියෙන තැන් තියෙනවා අපි කියමුකෝ මේ බයසක දිග පළල එතකොට ගමන් බිමන් මේවල් ලොකු තේරුම් තියෙන වචන බය සැක කියන්නේ මේ සැකය පොඩි සැකය තමයි විශාල බයකට ඔගොල්ල ගෙනියන්නේ අපි හිතමුකෝ දැන් අපි හිතනවා මේ යක්ෂයා යකෙක් ඉන්නවා කියලා අපි හිතමු කඩවර දෙවියෝ කාලි අම්මා ඒ පොඩි බය ඔයා ඒ පන්සලකට ගියොත් දිව ඇතලා ඔක්කොම කළා අර පොඩි බය ඔයාට දෙන්න පොඩි සැකය ඔයාට දෙන්න තමයි ඒක හදලා තියෙන්නේ ඇත්තටම කිව්වොත් මම මේක ඔයගලට කියන්න ඕන මේක ඉවර කරපු කෙනාට එහෙම කට්ටියක් නෑ එහෙම දෙවියෝ කියලාවත් යක්ෂයෝ කියලා ඒ දෙක ඒක දෙකක්නේ ඔයාට අපිට මිනිස්සෙක්ට කියනවා ඔයා පින් කරොත් ඔයාට යන්න පුළුවන් දිව්‍ය ලෝකෙට කියලා යනවා කියලා ගියපු කෙනෙක් නැහැ පව් කරොත් අපායට යනවා කියලා මම නම් කියන්නේ මේ කුසලය මේ බුද්ධාගමේ තියෙන එක කුසලය කියන්නේ කුසලතාවය ඔය ඉස්කෝලේ අකුරු ලියනකොට වාගේ තියෙන කුසලතාවය ඒකම තමයි මේ ඒ අකුරු ලියනකොට මේ ඇඟිලි හරවලා ලස්සනට වට කරු අකුරු ලියන එක නේ ඒකේ කුසලතාවය මේ මනසෙත් තියෙනවා කුසලතාවයක් හිත ඇතුලේ කියන්නේ මේ ඔයාට ලැබෙන ඩේටා මෙයා යක්ෂයෙක් මෙයා භූතයෙක් ප්‍රේතෙක් ඔය ඩේටානේ ඔක්කොම ඒ ඔක්කොම ඩේටා හිත ඇතුලේ ඔක්කොම ප්‍රොසෙස් කරනවා කියන්නේ ඒක තුල ගිහිල්ලා අවසාන ප්‍රතිඵලය
අවසාන ප්‍රතිඵලයේ කිසිම ඩේට එකක් නෑ. දැන් ඔගොල්ලා මේ ලෝකෙ ඩේට වැඩි වෙලා තියෙන අතන යුද්ධයක් මෙතන යුද්ධයක් අරහෙම රටක් තියෙනවා අන්න අරගොල්ල රණ්ඩු කරලා තවත් අලුත් රටක් හදාගත්තා. මේ වගේ ඩේට ගොඩක් තියෙන්නේ. දැන් ඔයා ෆෝන් එකක් ගත්තත් වැඩිපුර ඔයාගේ කනෙක්ෂන් එකේ හොයන්නේ ඩේට. මේ ලෝකේ ඩේට වලින් පිරීලා මිනිසුන්ගේ මොළ පුපුරන්න තරම් ඩේට. ඊට පස්සේ මිනිස්සු ගන්න තීරණය හරි තීරණයක්ද වැරදි තීරණයක්ද කියලාවත් හොයාගන්න බැරි තරම් මිනිසුන්ගේ ඔළුව වලට ඩේට පුරවලා තියෙන්නේ. මේ ඩේට ලෝකය ළඟදීම පිපිදී යනවා. ඒක නවත්තන්න බෑ. ඒ ඩේට තියෙන ලෝකේ ඩේට නැති කෙනා තමයි දිනු. ඉතින් මම මේ පොඩි කරුණු ටිකක් කියන්න මේ කරගත්තේ. මේ අපි දැන් මං මගේ කලින් වීඩියෝ එකේදී මම කතා කරා මේ උපත ඔයා ඉපදුනාද කියලා මම ප්‍රශ්නයක් ඇහුවා. ඉපදුනේ කවද්ද? ඔයා මුලින්ම ඉපදුන දවසේ ඔයාට කිසි දෙයක් කිරිසප්පේ කියන්නේ කිරි විතරයි බොන්නේ. කිසිම තේරුමක් නැහැ. මූණක් ඔයා ඉදිරියට ඇවිල්ලා hina වෙනවා. ඔයා ඒ කවුද? ඔයා ගැහණු කෙනෙක්ද? පිරිමි කෙනෙක්ද? කිසිම දෙයක් ඉගෙන ගත්තේ නැහැ. ගැහණු කිසිම දෙයක් ඔයා දන්නේ නැහැ. කෙනෙක් ඇවිල්ලා ඔයා මුලින්ම ඇත්තටම මේ මා වගේ තනපුඩුව තමයි ඔයාට ඔයාගේ හොඳම යාළුවා. මා වගේ තනපුඩුව. අපි කවුරුත් අම්මගෙන් මව් කිරි බීලා මේ ලෝකෙට ආපු කට්ටිය. මේ තනපුඩුව තමයි ඔයා මුලදී ආදරය කරන්නේ. ඊට පස්සේ ඒකටම ළඟින් ඒ මූණක් හැම වෙලෙම පේනවා. ඔයා දන්නේ නැහැ ඔයාට ඒ වගේ මූණක් තියෙනවා කියලා. ඒ අම්මට වගේම ඔයාට මූණක් තියෙනවා කියලා. මොකද ඔයා කණ්ණාඩියකින් වල දැකලා නැහනේ. එනට ඊළඟට අර මූණ හැමදේම දැකලා පුරුදු වෙනවා. ඊට පස්සේ එයාගේ කටහඬ තේරුම් ගන්න. එයා ළඟින්ම තව කෙනෙක් කෙනා එයාගේ තාත්තා. ඊට පස්සේ එයාගේ කටහඬේ පොඩි වෙනසක් ඒ දෙන්න තමයි ඔයා ළඟින් ඉන්නේ. අන්න අම්මා තාත්තාට සමීප වෙලා තමයි මේ දරුවා හැදෙන්නේ. ඒක මේ ලෝකේ සංස්කෘතිය. මේ ලෝකේ මේ ද්විත්වය අම්මෙක් ඉන්නවා තාත්තෙක් ඉන්නවා. දෙකක් හැම වෙලෙම තියෙනවා. මේ ද්විත්ව ලෝකයක්. ඔයා බැලුවොත් ඔයා ද්විපාර්ශ්වික සත්වෙක්. දකුණු වගේ දකුණු පැත්තක් තියෙනවා වම් පැත්තක් තියෙනවා මොලෙත් දෙපැත්තකට තමයි තියෙන්නේ. ඒ ද්විපාර්ශ්වික බවෙන් ඇත්තට මේක මහා අමුතුම වැඩක්. ඒ ද්විපාර්ශ්වික බවෙන් අපිට මේ මිදෙන්න බැරි වෙලා තියෙනවා. අපි කරන ප්‍රොඩක්ට් වල අපි ඔයා බලන කෝපයක් මැදින් මෙහෙම ඉරක් තියෙනව නේද? පළු දෙකක් එකතු කරලා. ඒ ද්විපාර්ශ්වික භාවය අපි කරන හැම දෙයක් තුළම පේනවා. මේ ස්වභාව දහමෙන් ඇතිගන්න ගස්වල සත්තුන්ගේ ද්විපාර්ශ්වික භාවය වෙනවා. ඒක හරි අපූර්ව කතාවක් අපූර්ව දෙයක්. මට ඒ ගැන වෙනම වීඩියෝ එකක් කරන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයා උපන්නේ කවද්ද කියන ප්‍රශ්නෙට මම උත්තරයක් දෙන්න. ඔයා උපන්නේ ඔයාගේ නම ඔයා ගත්ත දවසේ ඉඳලා. ඒක වටා තමයි ඔයා බිල්ඩ් වෙන්නේ. දැන් ඔයා හිතන්න ඔයාගේ දෙමාපියෝ ඔයාට කියනවා පහේ ශිෂ්‍යත්වය කරන්න. ඊට පස්සේ 10 කරන්න 10 විභාගය හොඳට හරි. ඊට පස්සේ ඒකත් පාස් වෙලා ඔයා උසස් පෙළ විභාගය කරනවා. ඒකත් හොඳට පාස් වෙලා ඔයා කැම්පස් යනවා කියන්නකෝ. එතකොට ඔයාගේ වයස 27ක් විතර වෙලා. දැන් මේ රටවල් වල එහෙම එකක් නැහැ. 27 වෙනකොට ඒගොල්ලෝ කැම්පස් ගිහිල්ලා ඩිග්‍රියක් අරගෙන ජොබ් කරලා අවුරුදු 16න් මිනිස්සු මෙහි ජොබ් කරන්න පටන් ගන්න ළමයි. ඉතින් එයාදින් බලනකොට අපේ රට ගොඩක් පල්ලෙහා තියෙන්නේ. පාව කියලා ඇත්තම ලොකු ප්‍රශ්නයක් ඒක රටේ තියෙන. මේ 27න් ඔයා කැම්පස් එකල ඩිග්‍රියක් කරලා ඔයාට දැන් පොඩි ජොබ් එකක් කරන්න බෑ. බලාපොරොත්තු වෙන ලොකු පඩියක්. ලක්ෂ 3-4ක පඩියක්. ඒ වගේ මම ඩිග්‍රියක් කරන නිසා මට දැන් නිදහසේ මගේ ජොබ් එක ගන්න ඕන. මට වැඩිපුර වැඩ දෙන්න එපා. එන්නේ මම ඩිප්ලෝමා ඩිග්‍රී කාරෙක්. තීරණාටක unfortunately අවසනාව කියන්නේ ඔයා ඩිග්‍රියක් කරත් ඔයාට මේ සුර ඩිග්‍රිය තියලා වැඩික කරපන් ඩිග්‍රිය කියලා කියන්න බෑ. ඔයා වැඩ කරන්න ඕන. ඩිග්‍රියක් තියෙන වඩාත් හොඳට වැඩ ගන්න ඕන. ඒක තමයි යථාර්ථය. ඉතින් හරි මම තවත් ඔයාට මේ වගේ වීඩියෝ එකකින් එනකම් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මේ මගේ වීඩියෝ තවත් ලකින්න ආස නම් ඔයාට යම් දෙයක් මේකේ තියෙනවා කියලා හිතෙනවා නම් channel එකට subscribe කරන්න. මම තවත් වීඩියෝ මාලාවකින් ඔයාලා හමුවට එන්න බලාපොරොත්තු වෙනවා. මගේ නම දීගායුස් සෙනරත්. අයිබෝන්.